පිළිගන්නවා දත් ඔයාලා හැමෝම ටෙක්නික් ප්‍රවීණ තියෙන තවත් එක වීඩියෝ එකකට. අද මම මේ වීඩියෝ තුලින් කතා කරන්නේ ඕනම ඇඩ් එකක් නොමිලේ පෝස්ට් කරගන්න තියෙන වෙබ්සයිට් එකක් ගැන. ඒ විතර නෙමෙයි මේ වෙබ්සයිට් එකේ අනිත් ඇඩ් පෝස්ට් කරන වෙබ්සයිට් වලට වඩා ගොඩක් ෆීචර්ස් තියෙනවා. මොකද කිව්වොත් මේක 2022 ගේ හදලා තියෙන නිසා. ඒක තමයි මම මේ වීඩියෝ තුලින් ඔයාලට මේ වෙබ්සයිට් එකට ලොග් වෙන තැන ඉඳන් මේ වෙබ්සයිට් එකේ හරියට ඇඩ් එකක් පෝස්ට් කරන තැනටම කියලා දෙනවා. එහෙනම් ඉතින් තවත් කතා කරන්න ඕනේ මේ වෙබ්සයිට් එකේ හැම ඩීටේල්ස් එකම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. එහෙනම් ඉතින් වැඩේ පටන් ගමු. මේ වෙබ්සයිට් එකේ නම වෙන්නේ gamie.lk. ඔයාලට Google එකේ සර්ච් කරලා හොයාගන්න පුළුවන්. ඊට පස්සේ අපිව ලෝඩ් කරලා මේ වෙබ්සයිට් එකේ හෝම් පේජ් එකට මම පොඩ්ඩක් හෝම් පේජ් එක ගැන ඔයාලට කියලා ඉන්නම්. ඉතින් ඔයාලට all at set තමයි මේ ඔක්කොම පේන්නේ හෝම් පේජ් එකේ. ඔයාලට මුලින්ම login button එක බලා ගන්න පුළුවන්. ඊට එහා පැත්තේ අපිට add එකක් submit කරන්න button එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට යටින් පොඩ්ඩක් search for කියලා තියෙනවා. මෙතන අපි search කරන්නේ item වල names ටික. ඒක තමයි මෙතන located in එකේ search කරන්න අපි ඒ item එකට අදාළ location එක තමයි. මම දැන් මෙතන කොළඹ කියලා search කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඊට පස්සේ මේක කොළඹ ශ්‍රී ලංකා වගේම තව තියෙන locations ටික ඇවිල්ලා තියෙනවා. ඒක තමයි මෙතන අපිට categories බලා ගන්න පුළුවන්. category search කරලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ටිකක් යටට ගියාට පස්සේ ඔයාලට පේනවා type of categories යටතේ මෙතන category 18ක් තියෙනවා. මේවා තාම ads post වෙලා නැහැ. මොකද කිව්වොත් මේ website එක ගොඩක් අලුත් නිසා. ඊට පස්සේ ඔයාලට register and benefit කියලා තව page එකක් තියෙනවා. මෙතනින් ඔයාලට register වෙලා කරන්න පුළුවන් features ටික මෙයාලා දීලා තියෙනවා. pricing packages වලට ගියොත් අපිට ad එකක් post කරද්දී නැත්නම් ad එකක් මේකට post කරද්දී තියෙන packages ටික දෙනවා. ඔයාලට පේනදී තාම නම් තියෙන මේක 0යි free කියලා තමයි. ඉතින් ඔයාලට මෙතනදී free ad එකක් post කරගන්න පුළුවන්. free තමයි තනිකරම. ඒ වගේ තමයි මෙතන create your account and navigate 60 days to submit 30 ads to welcome as gift කියලා තියෙනවා. මේකෙන් කියන්නේ පළවෙනි දින හැටේදී අපිට ඇඩ් 30ක් ටැග් එකක් විදිහට කියන්නේ මේක අලුත් නිසා අලුත් අයට දෙන gift එකක් විදිහට අපිට මේක සලකා බලන්න පුළුවන්. register now කියන එක දීලා අපිට මේකට register වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට උඩම තියෙන වෙන මේ login button එකේ login වෙන්න පුළුවන්. ඔයාලා මෙතන login වෙන්න මම හිතන්නේ ඔයාලා මෙතන login වෙනවා ඇති කියලා. login වෙනවා නම් අපිට ගන්න තියෙන්නේ login වෙන්නේ අපි සාමාන්‍යයෙන් කලින් මේකට register වෙලා ඉන්නවා නම් අපි මුලින්ම register වෙන නිසා යට තියෙන Google එකෙන් අපි sign in වෙමු. ඊට පස්සේ මෙතන Google Chrome එකේ අලුත් tab එකකින් තමයි මේක open වෙලා ඉන්නේ. මම දැන් මෙතන මගේ account එකක් දෙනවා. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් මේක ආයෙත් load වෙලා එනවා. අපි දැන් මෙතන submit ad කියන එකට ගියොත් එහෙනම් අපේ profile එක තමයි පේන්නේ. අපිට පේනවා මෙතන කිසිම දෙයක් නැහැ. මෙතන ප්‍රවීන් හංසය කියලා මගේ නම තියෙනවා. ඊළඟට තමයි මෙතන settings messages logout කියලා button එකක් තියෙනවා. මෙතන dashboard එක තියෙනවා. මෙතනින් අපිට අපි post එකක් ඒ කියන්නේ අපි ad එකක් post කරාම අපේ rating submit කරපු ad ගාන ඒ කියන්නේ දැන් 30 ads ඒ කියන්නේ අපරම කලින් කිව්වා වගේ gift එකේ දවස් ගාන remaining එක මෙතන මෙතන favorite ad වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. your ads යටතේ ඔයා දාපු ads ටික බලා ගන්න පුළුවන්. favorite ads යටතේ ඔයා කැමතිම ads ටික බලා ගන්න පුළුවන්. මෙතන option යටතේ ඔයාට දාපු වෙන්දේසි ටික බලා ගන්න පුළුවන්. වෙන්දේසි දිනනවා නම් ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. subscription යටතේ අපි දීපු subscribe ටික බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කවද subscribe කරලා තියෙන වගේ දේවල් තමයි ඉතින් බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. දැන් අපි බලමු කොහොමද අපේ profile එක හදාගන්නේ කියලා. ඊට පස්සේ මෙතන submit ad කියන එකට යන්න ඔයාගේ profile එක හදන්න. දැන් ඔයාලට පේන්නේ නැති අපි තාම අපේ profile එක හදලා නැහැ හරියට. ඒ නිසා අපි මෙතන go to profile කියන එක දාමු. එහෙම දැම්මට පස්සේ මෙතන අපිට avatar එකක් තෝරන්න වෙනවා මුලින්ම අපේ account එකට. මම දැන් මගේ channel එකේ logo එක තෝරනවා. මම යනවා saved pictures වලට. ඔයාලගේ logo එක මෙතනට දෙන්න. ඊට පස්සේ ඒ විදිහට තීරුවට පස්සේ මෙතන අපිට කැමති email එකක් තෝරන්න පුළුවන්. ඔයාලට අදාළ email එක මෙතන දෙන්න. මම මේ email එක දෙනවා. ඊට පස්සේ first name එක ඔයාලා ගහන්න. ඊට පස්සේ ඔයාලගේ second name එකක් ගහන්න. phone number එකක් තියෙනවා නම් ඔයාලා මෙතන ඒක ගහන්න. මම දැන් මගේ phone number එක මෙතන ගහ ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති නම් ඒ phone number එක hide කරන්න. මෙතන hide phone කියන tab එකට tick එකක් දාලා. එහෙම නැත්නම් ඊට පස්සේ ඔයාලට වෙනදි Facebook කියලා දෙනවා. මෙතන Facebook කියනවා නම් ඔයාගේ Facebook profile එකේ link එක දෙන්න පුළුවන්. Twitter ඉන්නවා නම් Twitter profile එකේ link එක දෙන්න පුළුවන්. මම YouTube ඉන්න නිසා මගේ channel එකේ link එක මම දෙනවා. මම දැන් ඒක මෙන්න මේ විදිහට තමයි දෙන්නේ. ගිහිල්ලා මෙතන YouTube යටතට මම paste කරනවා මේක. ඊට පස්සේ අපිට මෙතන LinkedIn Instagram වගේ දේවල් දෙනවා. ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නේද? කියන්නේ ඔයා මේ වගේ බඩු සෙල් කරන්නේ එහෙම නැත්නම් ඔයාගේ වෙනම වෙබ්සයිට් එකක් දෙනවා නම් ඒකේ link එක ඔයාගේ වෙබ්සයිට් එක මෙන්න මෙතන වෙබ්සයිට් කියන tab එක යටතට paste කරගන්න පුළුවන්. මෙතන ඔයා මොනවද විකුණන්නේ එහෙම නැත්නම් ඔයාගේ profile එකේ මොන වගේ දේවල්ද වෙන්නේ වගේ details ටික මෙතන description box එකේ යටට දාන්න පුළුවන්. මම දැන් මෙතන දානවා I am selling electronics කියලා. ඔයාලා කරන දේ කියන්නේ ඔයාගේ profile එක ඇතුලේ ඔයා sell කරන්න මොනවද එහෙම නැත්නම් මේ කවද්ද පටන් ගත්ත වගේ details ටික දාගන්න පුළුවන්. location වගේ දේවල් මෙතන දාන්න යන්න එපා. මොකද ඒවට අපි යට පුරවන්න දේවල් තියෙනවා. මම දැන් මෙතන දානවා electronics කියලා. ඔයාලගේ අදාළ කැටගරි එක දාගන්න.
ඊට පස්සේ අපිට පොඩ්ඩක් ලොකේෂන් එකට ගියාට පස්සේ මෙතන ලොකේෂන් එක බලා ගන්න පුළුවන්. මෙතන මෙහෙම දෙයක් තියෙනවා. precise ලොකේෂන් එකයි ලොකේෂන් එක කියලා දෙකක් තියෙනවා. මෙතන අපි නිශ්චිත ස්ථානය තමයි දාගන්න ඕනේ. මෙතන දාගන්න ඕනේ ඔයාගේ ටිකක් ළඟ වගේ තැන. මම දැන් මෙතන දාගන්නවා. මෙතන දිස්ත්‍රික්ක තමයි තියෙන්නේ. මම දැන් කොළඹ දිස්ත්‍රික්කයට යනවා. ඊට පස්සේ දාගන්නවා මාළඹේ කියන එක. ඊට පස්සේ මම මෙතන සර්ච් කරනවා මාළඹේ කියලා. සර්ච් කරාට පස්සේ මම මෙතන මාළඹේ ශ්‍රී ලංකාව දෙනවා. ඔයාලට ඔයාලගේ අදාළ එක දෙන්න. ඒක දුන්න ගමන් මට පේනවා ඉතින් මෙතන මැප් එකේ ඔටෝ එක ඩිරෙක්ට් වෙලා එතන හැදිලා යනවා. ඔයාලට නම් මැප් එක පොඩ්ඩක් CTRL එක සහ ස්ක්‍රෝල් බටන් එක ඔබලා බලන්න පුළුවන්. ඒකේ තියෙන හරි තැනද කියලා. ඔයාලට ඒක තමයි මේ ලොකේෂන් අයිකන් එක හරි තැනට චේන්ජ් කරලා බලන්න පුළුවන්. මේකේ විශේෂත්වය තමයි සැටලයිට් view එකකුත් අපිට බලා ගන්න පුළුවන්. වෙන සයිට් වල මම මේක දැකලාම නැහැ. ඒ තමයි මැප් එකේ අපිට ටෙරායින් ටික එකක් දැම්මම මේ මැප් එකේ අදාළ ටෙරායින් එක නැත්නම් කඳු ටික පෙන්නනවා. මම සැටලයිට් වලට දාලා බලනවා පොඩ්ඩක්. ඊට පස්සේ මෙතන අපිට සැටලයිට් එකට ලේබල්ස් තියෙනවා. ලේබල්ස් ටික අයින් කරාම මේවා තියෙන නම් ගම් ටික මැකිලා යනවා. ඉතින් ඒ විදිහට ඔයාලා කැමති ලොකේෂන් එකක් ඔයාගේ ඉන්න තැන සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයාලා යටට ගියාම කන්ට්‍රි එක මේ වෙස්ටර්න් ප්‍රොවින්ස් වගේ දේවල් ගොඩක් දේවල් මෙතන ඔටෝ හැදලා තියෙනවා. ඒ ඔටෝ හැදෙන හේතුව තමයි මෙතන ලොකේෂන් එකයි ප්‍රීසයිස් ලොකේෂන් එකයි වෙනස් කරපු නිසා. ඒකෙන් තමයි මෙතන ඔයාලට ස්ට්‍රීට් එක දාගන්න පුළුවන්. ඔයාලට මේ ස්ට්‍රීට් එක වගේ දේවල් නම් මේකේ මං හිතන්නේ අනිවාර්යෙන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන අප්ඩේට් account දෙන්න පුළුවන්. අප්ඩේට් account දීලා ඔයාලා ටිකක් වෙලා ඉන්න වෙනවා. හරි ඔන්න දැන් මම gamie.lk එකට log වෙලා ඉවරයි. ඔයාලට පේනවා ඉතින් අපි මෙතන කලින් තිබේ p අකුර දැන් මම මෙතන කලින් avatar එක change කරාට පස්සේ ඒ අදාළ logo එක වැදලා තියෙනවා. ඒක තමයි මෙතන ප්‍රවීන් හංසදි කියලා මගේ user name එක වැදලා තියෙනවා. ඉතින් අපිට අපේ profile එක හරියද බලන්න view profile කියන එක මෙන්න මෙතන පොඩියට දෙන view profile කියන එකට දෙන්න පුළුවන්. ඊට පස්සේ new tab එකකින් load වෙනවා. load වුණාට පස්සේ මෙතන අපේ ratings වෙනවා. මේ ratings නගින්නේ අපි ads post කරපු ගාන එක තමයි කොච්චර කාලෙකින්ද post කරේ කියන දේවල් එක තමයි. ඉතින් මෙතන about us එකේ ඒ කියන්නේ අපි මේ profile එකේ about us එක තියෙනවා. මෙතන එයාගේ තමයි location එක අපි අර කලින් දාපු location එක තියෙනවා. මේක join වුණ දවසක් තියෙනවා. අපිට මෙතන phone number එක reval කරලා තමයි බලන්න. ඒ කියන්නේ මේක click කළොත් තමයි ඔයාලට පේන්නේ ඒ phone number එක මොකක්ද කියලා. මෙතන about us එක යටතේ අපේ තියෙනවා අපි දාපු details එක එහෙම නැත්නම් අපේ අර ඔයාලට මතකයි description එක අපි දැම්මා යම් details ටික. ඒ අදාළ details ටික තමයි මෙතන පෙන්නන්නේ. දැන් ඔයාලට මතකයි මම කලින් මගේ channel එකේ link එක දැම්මා. ඒ වගේම තමයි මෙතන channel එකේ link එක YouTube එකෙන් දැම්ම නිසා මෙතන YouTube icon එකත් එක්ක link එකක් හැදලා දෙනවා. ඔයාලා FB YouTube Twitter ඔක්කොම දැම්මොත් මෙතන ඒ ටිකම තියෙනවා. මම YouTube විතර දැම්ම නිසා තමයි මෙතන YouTube විතර තියෙන්නේ. මම YouTube click කරාම අපි අර දාපු link එක නැත්තම් අපි connect කරපු දේ තමයි load වෙලා ඉන්නේ. මම දැන් channel එක දැම්ම නිසා ඔයාලට පේන channel එක ආවා. ඒක තමයි මෙතන අපි අදාළ location එක දාලා මෙතන satellite view එක සම view එක කලින් වගේම තියෙනවා. ඉතින් ඔයාලා ඒ තමයි අපේ profile එක හදාගන්නේ. දැන් අපි බලමු මේ වීඩියෝ එකේ වැදගත්ම කොටස වෙන ad එකක් post කරන්න කොහොමද කියලා. හරි. ඔයාලට ගන්න තියන්නේ අපි මුලින්ම form එකට ඇවිල්ලා වැඩේ පටන් ගමු. දැන් මම ඉන්නේ මගේ profile එකේ submit ad කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ad details ටික අපිට පුරවන්න වෙනවා. ඉතින් මම මෙතන title එකේ මුලින්ම දානවා මගේ ad එකේ නම. මම දැන් මෙතන පොඩක් game CD එකක් විකුණලා පෙන්නන්න. මම මෙතන දානවා Hitman Compendium කියන game CD එක. ඊට පස්සේ මෙතන ad type එක කියන්නේ දැන් සාමාන්‍ය වෙන වෙබ්සයිට් වල නම් මෙහෙම පෙන්වන්නේ ad type එක. මෙතන අපි යම් කිසි දෙයක් විකුණනවා sell කරනවා නම් ඒක දවස් 30කින් expire වෙනවා. වෙන්දේසියක් දානවා නම් යම් කිසි දෙයක් ඒක දවස් 10න් expire වෙනවා. buy exchange gift friend job වගේ දේවල් නම් හැම එකම දවස් 30න් තමයි වෙන්නේ. මෙතන මේ වෙන්දේසි දාන ඒවා විතරයි දවස් 10න් expire වෙන්නේ. මෙයාලා ඒක කලින්ම කියලා තියෙන ගොඩක් හොඳ දෙයක්. මොකද ගොඩ නැත්නම් අපි ඒක දන්නේ නැහැ. ඉතින් මෙතන price range එකක් අපිට දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන දැන් price එක මෙතන price කියන තැන දාන්න ඕනේ. ඔයා මේ භාණ්ඩේ ගත් මිල. ඒ කියන්නේ අපි දැන් මේක ගත්තේ 200ට නම් ඒක 200යි කියලා දාන්න ඕනේ. මෙතන sale price ඒවා විකුණුම් මිල. මෙතන දාන්න ඕනේ. මම ඒක දැන් දානවා 150යි කියලා. ඊට පස්සේ මෙතන is negotiable කියලා box එකක් තියෙනවා. මේක ඔයා මේ විකුණන දේ අයිතිකාරයා නම් එහෙම නැත්නම් දැන් ඔයාගේ CD එකක් තිබ්බලා ඔයා ඒකේ අයිතිකාරයා නම් ඔයා මෙතන negotiable කියන එක දාන්න. ඔයා මේකේ අයිතිකාරයා නැතුව බෝකර් කෙනෙක් විදිහට විකුණනවා නම් මේ negotiable කියන එක දාන්න එපා. මම දැන් මෙතන අයිතිකාරයා නිසා negotiable කියන එක දාලා condition එකක් තෝරනවා මෙතන. මෙතන new නම් ඒක අලුත්ම ගන්න new දාන්න manufacturer best නම් ඒ කියන්නේ ඒක condition කරපු ගන්න මේක දාන්න. නැත්තම් මෙතන පාවිච්චි කරපු ගන්න user දාන්න. part එකක් ඒ කියන්නේ කැලලක් වැඩ කරන්නේ නැත්නම් for parts or not working කියන එක දාන්න. මම user දාලා මේක images ටිකක් මේකට දාගන්නවා. ඔයාලා මතක තියාගන්න ad එක ගොඩක් හොඳට post වෙන්න ඕන නම් ගොඩක් හොඳ images තියෙන්න ඕනේ. ඔයාලා මෙතන දැනගන්න ඕන දෙයක් තියෙනවා.
අපි මෙතන ඉමේජ් එකක් තෝරගන්නදී ඉමේජ් එක MB එකට වඩා වැඩි වෙන්න MB එකට වඩා අඩු වෙන්න ඕන. ඔයාලට වෙන්නේ max image size එක MB 1යි කියලා පෙන්නනවා. ඒ තමයි max number of images. ඒ කියන්නේ images උපරිම 5යි අපිට දාන්න පුළුවන්. මම තව images දෙකක් දා ගන්නවා. ඒක තමයි මෙතන අපිට වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ Hitman game එකේ ට්‍රේලර් එක උනත් ඔයාලට කැමති ඔයාගේ අදාළ දේ වීඩියෝ කරන්න ඔයාලට ඒක දාන්න පුළුවන්. ඔයාලට ඒකට ගන්න තියන්නේ මම දැන් YouTube වීඩියෝ මෙතන පොඩ්ඩක් තෝරගෙන පෙන්නන්න. ඔයාලට මෙතන ගොඩක් වෙලාවට ඔන්ලයින් තියෙන වීඩියෝ තමයි ලින්ක් එක විතරයි දාන්න පුළුවන්. මම මේ ලින්ක් එක කොපි කරගන්න වීඩියෝ එක. ඊට පස්සේ මම මෙතන ලින්ක් එක ගෙනල්ලා දා ගන්නවා. ඊට පස්සේ මෙතන ඇඩ් වීඩියෝ කියන එක දීලා ඔයාලට ඒක හදා ගන්න පුළුවන් ගන්නට. දැන් මෙතන අපිට පැරග්‍රාෆ් වල යන්න පුළුවන්. මම මේ වෙබ්සයිට් එකේ දකින්න එක පේජ් එකක් තමයි. වෙන වෙබ්සයිට් වල නම් මෙහෙම ගන්න නැහැ. අපිට පැරග්‍රාෆ් එක හෙඩින් දීලා තියෙනවා මෙයාලා. ඔන්න හෙඩින් වන්නේ. ඒ කියන්නේ මේකේ මාතෘකාව ගොඩක්ම ලොකු වෙන්න ඕනේ. මම දැන් මෙතන මාතෘකාව දෙනවා game CD කියලා. ඊට පස්සේ අපිට heading 2 එක දෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ paragraph එකක් විදිහට ලියනවා නම් paragraph කියන එක මෙතනින් තෝරන්න ඕනේ නැහැ. එන්ට දුවිලා යටට ගිය ගමන් ඔයාලට පේනවා මෙතන auto paragraph කියලා හැදුනා. ඊට පස්සේ අපිට මෙතන paragraph එකක් කැමති විදිහට ගන්න පුළුවන්. මම දැන් මෙතන පොඩි paragraph එකක් ගහ ගන්නම්. මෙතන head කියලා. ඊට පස්සේ මෙතන අපිට මේක head එක bold කරගන්න පුළුවන්. අපි මේක select කරලා B දෙමු. අපිට වෙන නැති ඒක bold වුණා. එහෙම නැත්නම් මේක italic කරගන්න පුළුවන්. ඔයා මේක කරද්දී අදාළ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා තමයි කරන්න ඕනේ. මෙතන පැරග්‍රාෆ් එකේ පොසිෂන් එක අපිට වෙනස් කරගන්න පුළුවන්. නැත්නම් මෙතන ඔයාලට වෙන ඩොට් එකක් විදිහට තියන්න පුළුවන්. 1 2 3 දාන්න පුළුවන්. මෙතන අපිට මේක දාලා පොසිෂන් එක වෙනස් කරගන්න පුළුවන්. නැත්නම් මේ බටන් එක යූස් කරලා අපිට පැරග්‍රාෆ් එකේ ෆුල් ස්ක්‍රීන් දාගන්න පුළුවන්. මෙතන අපි දැන් අපි ඇඩ් එකේ ලොකේෂන් එක වගේ දේවල් මෙතන අපි සෙට් කරන්න යන්න ඕනේ. මොකද කිව්වොත් අපි ප්‍රොෆයිල් එකේ ඒවා හදලා තිබ්බ නිසා ඇඩ් එක ඔටෝ සබ්මිට් වෙද්දී ඒ වගේ දේවල් එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන කැටගරි එක තෝරන්න. හරිනම් මම මේ වැඩි මුලින් කරන්න ඕනේ. මම මේවට යොත් කරන්නේ අන්තිමට. මම දැන් මෙතන දෙනවා වීඩියෝ කන්ට්‍රෝල්ස් කියන එක. ඉලෙක්ට්‍රොනික චැට් කියන එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඇඩ් එක සේව් කරගන්න. දැන් ඔයාලට පේනවා මෙතන ඉමේජස් ටික මෙතන ඒ කියන්නේ අපි මේ දාපු ඉමේජස් ටික අපි මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරනවා. ගොඩක් මේ ස්පීඩ් එකක අප්ලෝඩ් කරනවා. ඒක ඉතින් ඔයාගේ ඉන්ටර්නෙට් එකේ හැටියට තමයි. හරි ඔන්න නම් මම ඔයාලට කිව්ව විදිහට මේ ඇඩ් එක පෝස්ට් කරා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් මෙතන ස්ටේටස් යටතේ ඊට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. ස්ටේටස් යටතේ තියෙන ඇඩ් එක පෙන්ඩින් කියලා. මොකද කිව්වොත් මේ ඇඩ් එක යාලා රිවිව් කරලා තමයි මේක දාගන්න ඕනේ. ඒ තමයි මෙතන ඔයාගේ ඇඩ් එක views ගන්න පෙන්නනවා. මෙතන expire date එක මම හිතන්නේ submit වුණාට පස්සේ පෙන්නයි. ඒ තමයි මෙතන අපිට ගන්න පුළුවන් action ටික දෙනවා. මෙතන edit කරන්න පුළුවන් views බලන්න පුළුවන්. අපි views පොඩ්ඩක් බලලෙමු. අපිට වෙනවා මේක page not found කියලා අවිල්ල තියෙනවා. මොකද කිව්වොත් මේක තාම post වෙලා නැති නිසා ඒක මෙතන කැමති නම් අපිට post වෙන්නත් කලින් delete කරලා බලන්න පුළුවන්. ඉතින් අනේ මේ විදිහට තමයි ad එක බලන්නේ. ඔයාලට වෙන්නේ නැති තාම මේකේ කිසිම detail එකක් නැහැ. මොකද කිව්වොත් මේක pending වෙන නිසා. මම හිතනවා ඔයාලා මොනවා හරි දැන් මේ වෙබ්සයිට් එක ගැන දැනගන්න නැති කියලා. ඔයාලට ad එක normally post කරගන්න ගොඩක් futuristic විදිහට post කරගන්න තියෙන ගොඩක් හොඳ දෙයක් තමයි මේක. මම ඕනම් ඔයාලට පෙන්නන්නම් මේකේ තියෙන ad එකක් කොහොමද post වුණාට පස්සේ එන්නේ කියලා. අපි මේකේ පොඩ්ඩක් home page එකට ගිහලා බලමු. මෙතන art and craft එක දෙකක් තියෙනවා. මම මෙන්න මේක තේරුවත් එහෙම ඔයාලට පේනවා අපි දැන් අර කලින් දාපු ad එක මේ විදිහට තමයි පෙන්නන්නේ. images වගේ දේවල් එහෙම ගොඩක් ලස්සන animation එකකින් ඇවිල්ලා දෙනවා. more details යටතේ අපි දාපු අර කලින් දාපු details ටික ඔයාලට බලන්න පුළුවන්. views 13ක් තියෙනවා කියලා ඔයාලට පේනවා. ඉතින් අග තමයි මේක publish වෙලා තියෙන්නේ February 14. ඔයාලට පේනවා මෙතන අපි map එක තියෙනවා. අපේ map එකත් අපි profile එකේ හදපු විදිහට තමයි මෙතන පේන්නේ. satellite අර සාමාන්‍ය විදිහට දුනා. අපිට ගන්න පුළුවන් මෙතන ad එක share කරන්න පුළුවන්, print කරන්න පුළුවන්, favorite දාන්න පුළුවන්. ඒ තමයි ad එකේ ඕනම contact කරගන්න පුළුවන්. ඒගේ profile එකත් මෙතනින් පොඩ්ඩක් පෙන්නනවා. අපිට ඒ අදාළ ඕනගේ නම click කරාම ඒකට ගිහිල්ලා බලන්න පුළුවන් එයාගේ profile එකට. එයා online ඉන්නවා නම් මෙතන online පෙන්නනවා. දැන් එයා ඉන්නේ offline. ඉතින් ඔයාලට ගොඩක් හොඳ තත්ත්වයේ ad එක post කරගන්න ඕන මේ වෙබ්සයිට් එක ගිහලා බලන්න. කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ඒක තමයි ගොඩක් හොඳට මේක මෙයාලා ad එක රිවර්ව් කරනවා වගේ තමයි ගොඩක් ලස්සනට මේ වෙබ්සයිට් එක ඩිසයින් කරලා තියෙනවා. එහෙනම් මේ වගේ තාක්ෂණික වීඩියෝස් වල බලන්න මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඊළඟ වීඩියෝස් වලින් හම්බෙමු. හැමෝටම goodbye.